heat capacity. heat capacity කියලා කියන්නේ අපි English definition එකෙන් ගත්තොත් it is the amount of heat required to raise the temperature of an object by 1 Kelvin. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපිට M ස්කන්ධයක් තියෙන ගෑස් එකක් තියෙනවා. එතකොට මේකේ උෂ්ණත්වය අපි 273 කෙල්වින් තියෙන්නේ. ඒ කියන්නේ මේක 0 සෙල්සියස් වලද අපි එතකොට නිරපේක්ෂ උෂ්ණත්වය තමයි ගැන කතා කරන්නේ. එතකොට අපි 273 කියලා කතා කරනවා. එතකොට අපිට අවශ්‍ය වෙනවා මේකේ උෂ්ණත්වය කෙල්වින් එකකින් වැඩි කරන්න. එතකොට කෙල්වින් එකකින් වැඩි කරන්න අපිට අවශ්‍ය වෙනවා තාප ප්‍රමාණයක්. එතකොට අපි තාප ප්‍රමාණයක් දීලා මේක අපි මේ උෂ්ණ මේ M කියන ස්කන්ධය M කියන ඔබ්ජෙක්ට් එක අපි සෙල්සියස් එකකින් කෙල්වින් එකකින් වැඩි කරනවා. එතකොට මෙන්න මේ තාප ප්‍රමාණය එතකොට අපි මේ ඩෙල්ටා Q වලට කියන නම තමයි ඒ කියන්නේ තාපයට කියන නම තමයි තාප ධාරිතාව. එහෙමත් නැත්නම් heat capacity. කියන්නේ මේ ඔබ්ජෙක්ට් එකක් කෙල්වින් එකකින් උෂ්ණත්වය වැඩි කරනවා නම් අපිට ඒකට අවශ්‍ය වෙන තාප ප්‍රමාණය. අන්න ඒ තාප ප්‍රමාණයට අපි කියන නම තමයි heat capacity එහෙමත් නැත්නම් තාප ධාරිතාව කියන්නේ. එතකොට අපිට කතා කරන්න පුළුවන් දැන් අපි මෙතනදී M ස්කන්ධයක් ගැනනේ කතා කරේ. එතකොට අපි දන්නවා මේකේ C සමානයි dq බෙදීම dt කියලාත් ලියන්න පුළුවන්. එතකොට අපි දන්නවා heat capacity වල වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි Cp අනිත් එක Cv. මේ capital C notations වලදී මේවා හරියට දැනෙන්න ඕනේ. මේකේ අපි capital C තමයි notation එක දාන්නේ heat capacity එකේ. ඒතර අපි මෙතනදී දැන් කතා කරේ M ස්කන්ධයක් ගැන. අපිට කතා කරන්න පුළුවන් මේ වගේම කිලෝ එකක ස්කන්ධයක් ගැන. කිලෝ එකක ස්කන්ධයක කෙල්වින් එකකින් උෂ්ණත්වය වැඩි කරන්න අවශ්‍ය වෙන තාප ප්‍රමාණයට වෙනමම නමක් කියනවා. ඒක තමයි specific heat capacity කියලා. ඒ කියන්නේ specific heat capacity කියන්නේ it is the amount of heat that is required to raise the temperature of an 1 kg object by 1 Kelvin. ඒ කියන්නේ අපි ගත්තොත් උදාහරණයක් විදිහට අපිට කිලෝ එකක ස්කන්ධයක් තියෙනවා කියලා. එතකොට මේකේ උෂ්ණත්වය 273යි කෙල්වින්. එතකොට අපි මේකට තාප ප්‍රමාණයක් දීලා මේකේ උෂ්ණත්වය කෙල්වින් 274ක් කරගන්නවා. ඒ කියන්නේ මේකේ ඩිෆරන්ස් එක 1 කෙල්වින්. එතකොට අපිට මේකේ උෂ්ණත්වය වැඩි වෙලා. එතකොට අපි මේ කෙල්වින් එකකින් උෂ්ණත්වය වැඩි කරන්න අවශ්‍ය වෙන තාප ප්‍රමාණයට අපි කියනවා නමක්. මොකද මේක කිලෝ එකක ස්කන්ධයක් හින්දා අපි කලින් කතා කරේ M ස්කන්ධයක් ගැන. එතකොට මේකට අපි විශේෂ නමක් කියනවා specific heat capacity කියලා. එහෙමත් නැත්නම් සිංහලෙන් කියනවා නම් විශිෂ්ට තාප ධාරිතාව. ඉතින් මේ specific heat capacity කියන එක ඔබ්ජෙක්ට් එකෙන් ඔබ්ජෙක්ට් එකට වෙනස් වෙනවා. එතකොට වතුර වලට අපි වෝටර් වලට ගත්තොත් වෝටර් වලට වෙනම අගයක්, එතකොට ලෙඩ් වලට වෙනම අගයක්, ඒ වගේ අපිට මේකදී අවශ්‍ය වෙන තාප ප්‍රමාණය වෙනස් වෙනවා. ඒ කියන්නේ කෙල්වින් එකක උෂ්ණත්වයක් ඉහළ නගවන්න අවශ්‍ය වෙන තාප ප්‍රමාණය. එහෙමත් නැත්නම් අපි තාප ධාරිතාව වස්තුවෙන් වස්තුවට වෙනස් වෙනවා. ඒ කියන්නේ මැටීරියල් එකෙන් මැටීරියල් එකට වෙනස් වෙනවා. ඉතින් ඒ දේවල් තමයි මෙතනදී දැනගන්න අවශ්‍ය වෙන්නේ. ඒ වගේමයි අපිට තව එකක් තියෙනවා heat capacity. අපි කලින් කතා කරපු දේවල් මේවා. heat capacity at constant volume, heat capacity at constant pressure. ඒතකොට අපි මේක කලින් කතා කරා. ඉතින් මේකේ definition එක විදිහට තියෙන්නේ capital CV ඩාබ Q over ඩාබ T at V constant. ඒ කියන්නේ අපිට කෙල්වින් එකකින් උෂ්ණත්වය වැඩි කරනවා. කෙල්වින් එකකින් වස්තුවක උෂ්ණත්වය වැඩි කරනවා. හැබැයි පරිමාව නියතව තියාගෙන.
එතකොට ඒකට අවශ්‍ය වෙන තාප ප්‍රමාණයට තමයි අපි කියන්නේ CV කියලා. අපි මේක කලින් කතා කරා. ඒ වගේමයි CP කිව්වහම මේක අපි ගොඩක් දුරට ගෑස් එකකට තමයි කතා කරන්නේ. ඩාබ Q over ඩාබ T at T constant. එතකොට මේකෙදි කරන්නේ අපි කෙල්වින් එකක උෂ්ණත්වයක් ඉහළ නගනවා M කියන ගෑස් එකක ස්කන්ධය M තියෙන ගෑස් එකක. එතකොට හැබැයි අපි මේකෙදි P කොන්ස්ටන්ට් කරගෙන තමයි මේ වැඩේ කරන්නේ. heat capacity equation එක ගැන කතා කරනවා ඊළඟට. අපි heat capacity equation එකේදී අපි තාප පදාර්ථ අතර සම්බන්ධයක් ගොඩනගා ගන්නවා. එතකොට අපි මතක් කරලා ගත්තොත් අපේ first TDS equation and second TDS equation එක first TDS equation එකෙන් කියනවා TDS equals CV dt plus T දාබ P over T දාබ P over දාබ T at V constant dV. එතකොට මේකෙන් කතා කරන්නේ අපි මේ CV ගැන. ඒ කියන්නේ අපේ heat capacity at constant volume ගැන. එතකොට ඒ කියන්නේ first TD එකෙන් කතා කරන්නේ heat capacity at constant volume ගැන. එතකොට මේකෙදි කතා කරන්නේ heat capacity at constant pressure ගැන. එතකොට දෙවෙනි TDS equation එකේදී එහෙමයි. TDS equals Cp dt minus T times දාබ V over දාබ T at P constant dP. එතකොට අපිට මේ දෙක අපිට එක දේවල් කරලා බලන්න පුළුවන්. මේකේ දෙකෙන් එක අඩු කරලා ගත්තොත් අපිට දකුණු පැත්තෙන් මේ කැපිලා යනවා TDS කැපිලා යනවා. එතකොට බිඳුව සමානයි CP CV dt minus T දාබ OV over දාබ T at P constant dP T දාබ T over දාබ T at V constant dV. එතකොට අපිට මෙතන මේ ඍණ ලකුණු දෙක මේ පැත්තට ගෙනියන්න පුළුවන්. එතකොට අපිට එතනින් එනවා CP CV dt is equals T times දාබ V over දාබ T at P constant dP times T දාබ V over දාබ T at P constant සමාන දාබ P over දාබ T at V constant dV. එතකොට අපිට මෙතනදී dt තනි කරගන්න පුළුවන්. එතකොට අපිට එනවා T දාබ V over දාබ T at P constant dP term divided by Cp minus Cv times T දාබ P over දාබ T at V constant dV Cp minus Cv. එතකොට අපි ඕනම ගෑස් එකකට දන්නවා T සමානයි T PV කියලා. ඉතින් මේක කොහොමද ගන්න කියලා අපි කතා කරමු. ඉතින් මේක ඇත්තටම අපි දන්නවා PV සමාන nRT දාන්න පුළුවන්. එතකොට අපිට T යුක්ත කරගත්තාම PV බෙදීම nR කියලා එනවා. එතකොට අපිට මෙතනදී P එකයි V එකයි මත තමයි T රඳා පවතින්නේ. එතකොට අපි මේක අයිඩියල් ගෑස් එකක්. එතකොට අපි ගත්තොත් ඕනම ගෑස් එකක් කිව්වොත් අපිට වැන් ඩර් වාල්ස් ගෑස් තියෙනවානේ. එතකොට වැන් ඩර් වාල්ස් ඉක්වේෂන් එකටත් අපිට ඒ විදිහටම එනවා. එතකොට මට වැන් ඩර් වාල්ස් ඉක්වේෂන් එක හරියටම මතක නැහැ. මේ විදිහට ඒ වගේ එකක් ආවොත් nRT එතකොට මෙතන T වලට අපිට ගත්තොත් වේරියබල් දෙකයි. එතකොට P V කියන වේරියබල් දෙක මත තමයි නදාපවතින්නේ. එතකොට අපි දැන් ඒක ඉක්වේෂන් එකක් දන්නවා. dt සමානයි ඒ TDS ඉක්වේෂන්ස් වලින් ගත්ත සමීකරණය. එතකොට මේක අපි එක ඩෑෂ් කියලා දාමුකෝ. එතකොට අපි දැන් මේකෙන් අපි සමීකරණයක් හදාගන්න ඕනේ. එතකොට අපිට සමීකරණයක් හදාගන්න පුළුවන්. අපි මේකේ ඩිෆරෙන්ෂියේෂන් එක ගත්තොත් dt සමාන වෙන AD T plus BdV. එතකොට මේ AB අපි හොයාගන්න ඕනේ. එතකොට අපි AB හොයාගන්න මොකද්ද කරන්නේ?
මුලින්ම අපි dv සමානයි බිඳුව කියලා දාමු. කියන්නේ v කියන එක කොන්ස්ටන්ට් කරලා ගන්නවා. ඒතර v කියන එක කොන්ස්ටන්ට් කරාම අපිට එනවා ඒ කියන්නේ ඩාබ t over ඩාබ p at p constant කියලා. ඒ වගේමයි b වලට එනවා ඩාබ t over ඩාබ v at p constant කියලා. එතකොට අපිට මේක අපි ආදේශ කරන්න පුළුවන්. එතකොට dt සමාන වෙනවා ඩාබ t over ඩාබ p at v constant dp times the plus ඩාබ t over ඩාබ v at p constant dv. හරි. අපිට දැන් මෙතනදී මේ dp dv කියන එක අපිට සලකන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මෙතන dt මයි මෙතනක් තියෙන්නේ. එතකොට අපිට මෙතන ගත්තත් dt මයි තියෙන්නේ. මෙතන තියෙන්නේ dp, මෙතන තියෙන්නේ dv. එතකොට අපිට මේ සංගුණක මේ dp වලයි dv වලයි සංගුණක සමාන කරන්න පුළුවන්. එතකොට අපි එහෙම සමාන කරාම අපිට එනවා මුලින්ම අපි සමාන කරමු මේකේ තියෙන එක. එතකොට ඩාබ t over ඩාබ p v සමාන වෙනවා අනිත් එකේ තියෙන සංගුණකයට. තියෙන සංගුණකයට. එතකොට ඒකේ තියෙන්නේ p ඩාබ v over ඩාබ t at p constant cp minus cv. ep. එතකොට අපිට මෙතනදී ගන්න පුළුවන් cp minus cv කියන එකට ඉක්වේෂන් එකක්. එතකොට අපිට එනවා t ඩාබ v over ඩාබ t at p constant ඩාබ p over ඩාබ t at p constant කියලා. එතකොට අපිට මේක අපි ගත්තොත් තුන්වෙනි ඉක්වේෂන් එක කියලා අපිට මේ වගේමයි අපි dv කියන එකේ සංගුණකය සමාන කළත් මේ ඉක්වේෂන් එකම ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ ඉක්වේෂන් එකම එනවා. ඒක හදලා බලන්න එක් කරලා බලන්න මේ ඉක්වේෂන් එකම එනවා. එතකොට අපිට මෙතනදී මේ 3 හරි නැත්නම් 3 නැත්නම් 4 කියන ඉක්වේෂන් එකට අපිට අපි දැන් 3 නැත්නම් 4 කියන ඉක්වේෂන් එක අපි කලින් සමීකරණයක් ගැන කතා කරා. ඒක අපිට mathematical functions වල තියෙන එකක්. ඒකට අපිට මේක ලියා ගන්න පුළුවන් ඩාබ p over ඩාබ t at ඩාබ t over ඩාබ v at p constant ඩාබ v over ඩාබ p at t constant සමාන වෙනවා ඍණ එකට. එතකොට අපිට මෙතනදී අපි අවශ්‍ය කරන කියන්නේ අපිට මේක නැති කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට අපි මේක නැති කරගන්න අවශ්‍ය වෙනවා නම් අපිට මේක උත්ත කරගත්තා නම් හරි. එතකොට මේක උක්ත කරගන්න ඩාබ p over ඩාබ t at v constant සමාන වෙනවා ඍණ ඩාබ p over ඩාබ v at t constant. ඒ කියන්නේ මේක මේ පැත්තට ගෙනහිලා ගුණිතය විදියට ලිව්වහම එනවා ඩාබ v over ඩාබ t at p constant. එතකොට අපිට මේක සබ්ස්ටිටියුට් කරන්න පුළුවන් අපේ මෙන්න මේ ඉක්වේෂන් එකට හරි නැත්නම් කැමති නම් අර තුන්වෙනි එකට හරි දෙකෙන් එකකට ඉක්වේෂන් එක සබ්ස්ටිටියුට් කරගන්න පුළුවන්. එතකොට අපිට සබ්ස්ටිටියුට් කරාම එනවා cp cv cp cv සමාන වෙනවා ඍණ t ඩාබ v over ඩාබ t at p constant ඩාබ p over ඩාබ v at t constant ඩාබ v over ඩාබ t at p constant කියලා. එතකොට අපිට මෙතනදී ඩාබ v over ඩාබ t at p constant කියන පද දෙකක් තියෙනවා. එතකොට අපිට මෙතනදී ඒක වර්ගයක් විදිහට ලියන්න පුළුවන්. ඩාබ v over ඩාබ t at p constant
P or V hat T constant කියලා. ඉතින් මේක තමයි අපේ heat capacity equation එක යන්නේ.